ඕනම් වේදනාවක් පරණ වෙන්න පරණ වෙන්න අපිට පාඩම් ගොඩාක් කියලා දෙනවා මායා. ටික කාලයක් යනකොට අපේ වේදනාව තුනී කරලා දානවා. ඒක මං කියන්නේ මගේ ජීවිතය අත්දැකීමෙන්. මට දරා ගන්න බෑ මාත්‍යා. මං අසරණයි. මායා අසරණ නෑ. මායට අපි ඉන්නවා. මායට මේ ගමෙන් යන්න ඕන නම් ඒකට හොඳම වෙලාව නෙමෙයි මේක. ටිකක් ඉවසන්න. මම හොඳ තැනක් බල්ලා. ඔයා වෙතට යවන්න. හොඳයි මාත්‍යා. වින්සන් මට කල්පලමයක් උමාරි හොයලා ගෙනත් දෙන්න කොහෙන් හරි කල්ප දෙකලක් තියෙනවා කොහෙදද නෑ නෑ බොරු මැඩම් බොරු සුරංගර දැන් පාරේ යන කවුරු දැක්කත් පේන්නේ කල්ප වගේ ඔව් සර් වින්සන් මට කොමාරි විනිය හොයලා ගෙනත් දෙන්න ඕනි ඒක ලොකු දෙයක් සර් අපි ට්‍රයි කරලා හොයාගමු අපිට හොයාගන්න පුළුවන් සර් මිස්ටර් චන්ද්‍රසේන මේ දෙනව රිලීස් කරන්න හරි එහෙනම් දැන් ওই දෙන යන්න හැබැයි මම කීප වෙලේ දැම්ම පටන් ගන්න ඕන යන්න අපි යන්න මෙතන ඕකේ බොස් මට මේ ගේම් එක ඉක්මනට ඉවර කරලා දාන්න ඕන ඔද බොස් මේ ගේම් එක ගහන ඉවරනකම් මට ඉවසන්න අමාරුයි වගේ. අපේ ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක අප්පු වෙනකම් ටිකක් ඉවසනවා. ඉවසන්නේ ඉවසන්නේ කියලා බොස් ඉතින් හැමදාම මට කියන එක හරිද? ඉවසන්න කියලා මං කොච්චර ඉවසන්ද? එදා පියල් බොස් කී දුව කිඩ්නැප් කරන වෙලාවෙත් දනුක බේබි. ඒකෙත් මට ඉවසන්න උනා. හරි හරි. මන් තමුන්ට මේ ඉවසන්න කියන්නේ තමුන්ගේ ගේම් එක සක්සස් වෙන දිනේ ළඟ ළඟම එන හන්ද රොනි බොස් මම අවල් විශ්වාසය දියන්නේ අනුන්ගේ ගේම් ගැන නෙමෙයි මගේ ගේම් එක ගැන පියල් බොස්ලාට ඉතින් අපි පණ දීගෙන කරානේ අන්තිමට ඒගොල්ලෝ අපිව යූස් කරා කියලා දැනෙනවා ඒකම ඉතින් ආයි වෙන්න ඕනේ නෑනේ ඒකයි මම මේ කිව්වේ පියල් ඔය බිල්ඩින් එක ලෑන් එක අතාරින්න නෑ කියනවනේ ඒක වැලුව එක මිනිහා දන්නවා ඕනෑගේ ගින් වැඩ ගන්න කට්ටඩියෙක් මන් දන්නවා ඒකින්ද කිසි දෙයකට බය නැහැ ඕනෑගේ එක්ක දනගස්සන්න මන් දන්නවා හරි වෙලා තිබුණොත් උඹ උස්සල ගහනක් පොළවේ තේරුණාද අමල්ල තේරුම් ගන්න තාම පුංචි වැඩි පොඩි පොල්ලන්ගේ තර්ජන වලට බය මනුස්සෙන් නෙමෙයි මං එදත් බේරලෙව්වේ රොණි මහත්තයර සලක හැබැයි ආයි ඔයා මගේ වැඩ වලට අත දැම්මොත් මට සිද්ධ වෙනවා එයාට අයින් කරන්න ඔයාගේ තේරුම් අරගෙන ජීවත් වෙන්න හොඳම දේ තමයි ඔයා අනුන්ගේ වැඩ වලට අතපය නොදායි එහෙම ඔබ හිතන් ඉන්නේ ඔබ මහලොකු කෙරුමෙක් කියලා එහෙමද උඹ හිතාගෙන ඉන්නේ බලපන් මං කරන දේ හරි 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 දැන් ඔය කතාව නවත්තන්න පුතා යන්න ගෙට
Roni bos, sorry endo. Amal kita lagi ane targetnya dia balagan ini manusia. Yaudah mona hari bahasa awat ti bunuh, saya kah injur. Ege di kaudu tharathi ramaya agi, ya wadagat ne. Hari hari, tamse kiri tamse kerja ne anakku, mampu tangan balagan lah. Aini kini agan ne bota, dalam ke baby video. Game itu hot deh no, ini game mah hard deh no. Ini kinde bosan sanar apa ntar advice kalah dia nggak. Anung game agul lalat atau pengen udah ini gila. Mangga no. Hari, tahu tiket ini one sanar tuh emang no. Mangga ini kepo hamil tak gak nemu. Kata kalau beranda. Tapi beri mawa terung gan. Kau rut terung gan ne kuhmand. Matwat mawa terung gan ne bani. Monwa unat, makai hiti muka karya dua waktu enwa. Mata monwa dan ette. Am makai ta tagi adri unat ara. Kehmati dayak salival dagan nat pulwa. Hit manda, muka karya dui. Mata nama mereka kau tahu apa tiurungan be? Mata orang ini dah sedar. Manda, kuhuna mangis selama cipta muka tekelah tiurungan none. Danukum, mata meet pun orang ini kena. Orang ini mana? Meet pun orang ini kau meet pun apa sih? Dengi lagi ni jipper kita. Tapi awak kau mana meet pun orang danukum? Orang ini. Batu orang awam pun orang. Batu waktu kita khatakan orang. Wajar kita karena. Ya? Waktu kita koi beli khatakan orang ni beri tu danukum. Niki ni. Mereka orang ini jiwit pilih bandar perasnya. Mangi jiwit aja na? Hey. Kaling wagi kau dah ni mau kidnap kan? Bicara ni mei lah meo. Bicara ni mei. Inno kau yang, matu hati kau kata keran nol. Please, mau terungkan. Oh, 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 oh
ඕන නම් හිතන්නේ මත්තුමා මිනිහා අපේ වචනයට පිටින් ඕනලාට පයින්න පුළුවන්. එහෙම කෙනෙක් එක්ක දිගින් දිගටම වැඩ කරගෙන යන්න අමාරු නේද? රුණි කෙනකට දෙත්තක් තියෙනවා. මොකද මේ වැඩේට අමල් ඇරෙන්න වෙන හදෙක් පනවලි. මොකද ඔය පියල්ගේ හිස්ට්‍රිය ගැන ගොඩක් එම හොඳට දන්නවා. ඒ කතාව නම් ඇත්තක් තියෙනවා මත්තුමා. පියල්ට ෆේස් ටු ෆේස් චැලෙන්ජ් කරන්න පුළුවන් අමල්ට විතරයි. ඒ වගේම පියාගෙන් අමල්ට අනතුරුකුත් තියෙනවා. ඔය දෙන්න හොඳ මුණ පෙන්නගෙන හිටියට ඇතුලෙන් මරා ගන්නවා. ඔය පියල්ගේ ගොඩක් දේවල් අමල් දන්නවා. හැබැයි අමල් මොනම වෙලාවකවත් ඒව එළියට දාන්නේ නැහැ කියලා පියල් දන්නවා. අමත්තුමා පියල්ටයි අමල්ටයි අපි හැප්පෙන්න ආයෙ. පියල් දන්නවා අමල් නායට අහන්නේ නැහැ කියලා. දෙන්න හැප්පුණොත් අපිට මේ ප්‍රශ්නේ වෙන පැත්තකින් හැලල ගන්න. රොණි පියල්ගේ දුව කරපු වැඩේ පියල් ඇත්තටම දන්නේ නැද්ද? එහෙම නැත්නම් ඕනකම යට ගැහුවද කියලා අපිට හොයාගන්න බැරි වුණා නේ. ඔහා පබ්ලික් වුණොත් දුවට හොඳ නැහැ කියලා පියල් හිතලා තියෙනවා. ඔය කෙල්ලත් ඔහොම හිටියට යටින් හීන් සිරුවේ වෙන පෑන් ගහන කෙල්ලා. රොණි කොහොමද මේ පාර පියල් ලාපු මුල් දවසේ ඉඳලම වැඩ ටික එක පිටක වෙන්න ඕන. එහෙමු නැත්නම් අපේ සේරම ප්ලෑන්ස් වතුරේ. තේරුණා? අමත්තුමා මං කොහොම හරි මිනිහව නම්ම ගත්ත කියමු. මට සැක අමල්කාරය ඇවිල්ලා මේ ඔක්කොම බකල් කරලා දායිද කියලා. මොකද ඔය අමල් කියන්නේ හැම අවස්ථාවකින්ම ප්‍රයෝජන ගන්න මිනිහ. අපිත් කරන්නේ ඒකනේ රොණි. හැම මොහොතකම අපේ අරමුණට ලං වෙන්න අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්නවා. හැබැයි රොණි එකම අරමුණක් වෙනුවෙන් පැති දෙකකින් යනකොට ඉස්සර වෙන කෙනා තමයි වැදගත් වෙන්නේ. අන්න ඒක තමයි මාත් කියන්නේ. අමල්ටයි පියල්ටයි ඇවිලෙන්න දුන්නොත් එක පැත්තකින් හරි වාසියක් වෙන්න ඉඩ තියෙනවා. පියල් ලතින් අමල් නැති වුණොත් පියල්ට අපව වාසියක් වෙන්න නිසාද? අයියක් වෙනව විතරක් නෙමෙයි පියල්ට අපව හැමදේම යට කරගන්න පුළුවන් වෙනවා. රොණි කරන්න ඕන දේ මං කියන්න. මොකක්ද එහෙම බලමු මේ වංශනාත මොනවද කරන්න කියලා. වරදින්න පුළුවන්. හැබැයි ආපහු නැගිටලා හරි මේ ගේම් එක වින් කරන්න රොණි හයියට ඉන්න ඕන. අමත්තුමා රොණි ගැන දන්නවනේ. කියමු බාන් ප්ලෑන් එක. ඇයි වට මාව විශ්වාස කරන්න බෑ? මට ඔයාව විශ්වාස නැතුව නෙවෙයි දනුක. ඒත් ඇයිවා හැමතිස්සෙම මාව බය කරන් ඉන්න හදන්නේ? මොකද ඔයාගේ අරමුණ? ඔයා හිතද මම පුංචි ළමයි කියලා? කලින් මාව කිඩ්නැප් කරපු එක ගැනත් මං හිතන්නේ ඔයාගේ සම්බන්ධයක් තියෙනවා. උඹට කොච්චර තේරුම් කරාද? මේ කිසි දෙයකට මගේ සම්බන්ධයක් නැහැ. එහෙනම් ඇයි එදා මං ඇක්ෂන් එකක් ගන්න හදනකොට ඔයා එක වැළැක්ුවේ? ඔයා දන්නවනේ මේවා මීඩියාස් වල ගියාම අපි බිස්නස් කම්පැනි එක මොනවද වෙන්නේ? මට ඒ දේවල් වලට වඩා වටින්නේ මට මොකක්ද උනේ කියලා හොයලා බලන එක. ඒ හින්දම තමයි මම බිස්නස් වලටත් ඒ තරම් පැටලෙන්න කැමති නැත්තේ. ඔයා දැන් පැටලෙලා ඉවරයි. මම පැටලිලා නම් ඒක ලියා ගන්න වෙන්නේ මටම තමයි. ඔයා මුරණ්ඩුවේ කියලා මං දන්නවා. අඩුම ගානේ මං ඔයාගේ හොඳම යාළුවෙක් කියලා හිතලා හරි මං කියන දේ අහන්න. ඔයා ටිකක් පරිස්සම් වෙන්න. ඔයා හරි. මොන දේ වුණත් අපිට හොඳ යාළුවෝ වෙන්න පුළුවන්. යාළුකම තමයි හොඳම ආදරේ කියන්නේ. I'm sorry දංක. නිකිනි මට ඔයාගේ ආරක්ෂාව වටිනවා.
Pihal langkalut neti ke mang wagen hoela balan none kila mat hiteno. Wara kharadare yak noinna hema deema karala atte. Etwa taniyama gaman bima yana kota oyita wada parisang wenna. Mama danne ekata kiyanne aadareyda kiyala. Samaharak vita oya kiyana widiyata එතන අපේ හොඳ යාළුකමක් හරියද? ඒක නිසායි මම ඔයාලට කියන්නේ. මම ඔයාට තේරෙන විදිහට ආදරේ කරන්න දන්නේ නැති වෙයි. ඒත් මට ඔයා ගැන බයයි නේ කියන්නේ. මං දන්නවා දනක. මට තේරෙනවා ඔයා මට ගොඩක් ආදරේ කියලා. ඒත් මට කෙනෙක් ගැන එහෙම එකපාරට ආදරයක් හිතෙන්නේ නැහැ දනක. සමහර විට මං ඕනවට වඩා හිතනවා ඇති. ඒ ආදරේ කියන්නේ මහා ගැඹුරු දෙයක්. ඒක මත පිටින් බලලා තීරණය කරන්න බෑ දනුක. කෙනෙක් ගැන ආදරේ හිතෙන්න එයා ගැන ගැඹුරු හැඟීමක් ඇති වෙනවා. මට ඔයා ගැන හිම හැඟීමක් ඇති වෙලා නෑ දනුක. මට ඔයා ගැන ආදරයක් නැතුව මට ඔයාට බොරු කරන්න බෑ දනුක. අපි අලුව වගේ ඉමු. I'm sorry. Kali di dunia. Samhara section kena mata tuh attention deh lah. Samhara peti kena mama me hitalah batne. Dua gigi olive, vikara adas netang, honda temi office ke handle karena. Kau dekik ke dewa loli olive purugine ini. Hmm. Ikan mai tu berarti karya, wah ane. Eh mang berarti? Aitu wah ane, ya ada ilan ilan dewa lalang tuh. Oh, mantamai berarti. මේ ටෙන්ඩර් එක අපිට ලැබුණ නැති නිසා දුව ටිකක් මෙන්ටලි පස්සට ගියයි කියලායි මට නම් හිතෙන්නේ. දුවට මේ දේවල් ඔරොත්තු දෙන්නේ නැහැ. මට වෙලාවකට දුව ගැන හරි දුකයි. කොහා තමයි ආව හුරුතල් කරන්න. අපි ළඟට එන්න ඕනෙමයි කියලා පෙරම් පුරාගෙන ආපු දරුවෙක් කියලායි මට නම් හිතෙන්නේ. ඒ දරුව අපි ළඟට ආවට පස්සේනේ අපිට මේ කිරි උතුරන්න වගේ හැමදේම ලැබුණේ. ඒ ඔක්කොම හරි ශාමලි මම කියන්නේ කවද හරි දවසක මේ සියලු ව්‍යාපාර එයාගේ අතරේ යන්නේ එයානේ මේව පාලනය කරන්න ඕනේ ඉතින් ඒකට ශක්තිය තියෙන්න ඕනේ ඉතින් එයාට මේ හම්බෙන චැලෙන්ජස් වලට එයා ෆේස් කරලා ඒ ශක්තිය හදාගනි ඒකයි වෙන්න ඕනේ නැතු මම ආදරය නැතුව කියනවා නෙමෙයි මම නම් හිතන්නේ දුව බිස්නස් පස්සේ දුවයි කියලා එයා පොඩි කාලේ ඉඳන් වෙනස් දේවල් ගෙනයින හිතුවේ Unna no gyana kota. Duwa gihi mala pipuna wage tiye. Mang yawa surprise karannat ekka oya enawa kiyala kiwwe ne. Taata. Kiwwe wanna enawa kiyala. Hari narakai. Ei me amma kiwwe nanne. Ane me taata. Dennat ekka ekathu wela hadema mama surprise karanna neida. Dan boruwata ahana amma kiwwada kiyala. Hari hari dan kohomari mang awane. Dan satu nih ada satu tuh itu pada godak satu tuh mage mie olu itu beberapa nih dah switch aja tuh dan mang he teh nang office yang nol ini neng
Ne, udah mama, kepala kamu udah indah lama itu terbaik tuh nane. Punci mata nene indah lah, jiwite biawarin biawar itu mami meten tahu. Mangga jadi rekam peni berdekar nakal ing, saya hendak dukmahan sila hamba kerugian ek.